Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ මේ එකතු වෙන්නේ computer programming tutorial එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ flowcharts ගැන. හරි, අපි බලමු මොකක්ද flowchart එකක් කියලා කියන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන් දන්නවා algorithms කියන්නේ මොනවද කියලා මේ වෙන. algorithm එක කියන්නේ අපි මොකක් හරි problem එකක් solve කරන්න අපිට තියෙන steps. ඉතින් algorithm එකක් අපි represent කරන විදි දෙකක් තියෙනවා. එකක් තමයි pseudocode අනිත් එක flowcharts. ඉතින් flowchart කියන්නේ මොනවද කියන එක තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් pseudocode ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. අපි බලමු flowchart එකක් කියන්නේ මොකක්ද කියලා. මුලින්ම උලන්ට පේනවා. මෙතන මම දීලා තියෙනවා flowchart එකක්. මේකේ මොකක්ද වෙන්නේ? අපේ ප්‍රශ්නේ මොකක්ද මෙතන තියෙන ප්‍රොබ්ලම් එක වෙන්නේ ලැම්ප් එක වැඩ කරන්නේ නැති එක. එතකොට මොනවද මේකට අපිට තියෙන සොලියුෂන්ස්? හරි. පළවෙනියෙන්ම බලනවා lamp plugged in. ලැම්ප් එක ප්ලග් කරලාද තියෙන්නේ. නැත්නම් අපිට පුළුවන් ලැම්ප් එක ප්ලග් කරන්න. එතකොට ප්‍රශ්නේ හරි. ලැම්ප් එක ප්ලග් කරලා නැත්නම් අපි බලනවා ලැම්ප් එක ප්ලග් කරලා නම් තියෙන්නේ අපි බලනවා ලයිට් එක බර්න් අවුට් වෙලාද කියලා. බර්න් අවුට් වෙලා නම් ලයිට් එකක් රිප්ලේස් කරන්න පුළුවන්. බර්න් අවුට් වෙලත් නැත්නම් අපිට පුළුවන් ලැම්ප් එක රිපෙයාර් කරගන්න. ඉතින් මෙන්න මේ සිම්පල් ප්‍රොබ්ලම් එකට සොලියුෂන්ස් ගන්න විදිය තමයි මේ පෙන්නලා තියෙන්නේ. ඉතින් මේ ෆ්ලෝ chart එක කියලා කියන්නේ හැම වෙලේම graphical representation එකක්. ඉතින් මේ පැත්තේ වලට මම පෙන්නලා තියෙනවා මොනවද ෆ්ලෝ chart එකක් අඳිද්දී අපි පාවිච්චි කරන්න ඕන standard symbols කියන එක. ඉතින් මෙතන පෙන්නලා තියෙනවා start එක, end එක, ඊළඟට input output, process, decision, directions, connect ඔන්න ඔය වගේ symbols කිහිපයක්. උදාහරණයක් විදියට අපි ගමු මට ඕනේ marks දෙකක් එකතු කරලා ළමයෙක්ගේ එකේ average එක හොයන්න. එහෙනම් මම මොකද්ද කරන්නේ? මම අඳිනවා ඉස්සෙල්ලාම start කියන එක. මේක අපි හැම වෙලේම අනිවාර්යෙන්ම flow chart එකක අඳින්න ඕනේ. ඊළඟට මම ඉන්පුට් එකක් ගන්න ඕනේ මාක්ස් ටික. මම දානවා read marks. මාක්ස් ටික ගත්තට පස්සේ මම process එකක් කරනවා. මොකද්ද process එක? get average. ඊළඟට average එක අපි display කරගන්න ඕනේ. ඊළඟට මම ලියනවා display average කියලා. ඊළඟට මේක අපි stop කරනවා. මෙන්න මේ විදිහට තමයි අපි flow chart එකක් අඳින්නේ. එතකොට මෙතනදී ඔයාලට පේනවා මම මේ දීලා තියෙන symbols use කරලා තියෙන විදිහ. start එකයි end එකයි මෙන්න මේ විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට read කියන එකයි display කියන්නේ input සහ output දෙකක්. read කියන්නේ input එක display කරනවා කියන output එක. ඊළඟට මෙතන තියෙනවා get average කියන්නේ process එක. decision එකක් නම් මම මෙතන පාවිච්චි කරලා නැහැ. නමුත් decision එකක් ඔයාලට පුළුවන් මෙන්න මේ example එකේ බලා ගන්න. flow lines අපිට පේනවා මේ හැම එකකම අපි arrows පාවිච්චි කරලා තියෙනවා. connect එක ගැන කතා කරා. connect එක අපි පාවිච්චි කරන්නේ ඔයා හිතන්න ඔයාගේ flow chart එක ඔයා දිගට ඇඳගෙන යනකොට ඔයාගේ page එකේ ඉඩ නැති වෙනවා. එහෙනම් ඔයා flow chart එක මගින් නතර කරලා අපි හිතමු මෙන්න මේ විදිහට මේ flow chart එක තියෙනවා කියලා. අවසානයේට අපි connect එකක් දානවා. දාලා ඊළඟ page එකේ ඔයා start කරද්දී තායි connect එක දාලා ඊටු ටික continue කරගෙන යනවා. ඔන්න ඔය process එකට තමයි අපි connect එකක් පාවිච්චි කරන්නේ. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. මොකක්ද මේ flow chart එකකින් වෙන්නේ කියන එක. අපි මොකක් හරි problem එකක් solve කරන steps ටික graphically represent කරන එක තමයි අපි flow chart එකක් පාවිච්චි කරන්නේ. හරි, මෙතන තියෙනවා පොඩි example එකක් අපි බලමු. මෙතන sequence එකේදී මම ඇඳලා තියෙනවා flow chart එකක්. ඒතර මොකක්ද මේ flow chart එකෙන් වෙන්නේ? start කියන්නේ අපි start එක ellipse shape එකෙන් පෙන්නන. stop එකත් ඒ විදිහටම අපිට පුළුවන් ellipse shape එකෙන් පෙන්නන්න. ඊළඟට මෙතන තියෙනවා read Fahrenheit කියන එක. මේක parallelogram shape එකේ තමයි තියෙන්නේ. මේක ඇවිල්ලා input එක. ඊළඟට write Celsius Fahrenheit මෙතන මේක ඇවිල්ලා
output එකක්. ඔයාලට පේනවා parallelogram shape එක use කරලා තියෙනවා. එතකොට අපිට මේ program එකේ වෙන්නේ Fahrenheit value එකක් user ගෙන් read කරනවා. ඒක Celsius වලට convert කරගන්නවා මෙන්න මේ step එකේදී මෙතනදී. මේක ඇවිල්ලා process එක. ඔයාලට පේනවා process එක ඇඳලා තියෙන්නේ rectangular shape එකක් ඇතුලේ. ඊළඟට output කරනවා අපි Celsius වලට convert කරගත්ත value එක. ඉතින් මේ විදිහට තමයි අපි සරලව flow chart එකක් අඳින්නේ. හරි අපි selection එකේ example එක පොඩ්ඩක් බලුවොත් ඔන්න begin එක තියෙනවා end එක තියෙනවා ඊළඟට මේක ඇවිල්ලා request mark from system. හරි marks request කරනවා. ඒතර ඒක ඇවිල්ලා input එකක් මේ system එකට දෙන input එකක්. ඊළඟට මේක ඇවිල්ලා decision එකක්. මෙතනදී decide කරනවා marks greater than or equal 50ද කියලා. true නම් අපිට පුළුවන් congratulations කියලා output කරන්න. false නම් ආයෙ අපිට output එකක් දාන්න පුළුවන් don't fed up pay more hard work කියලා. දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද අර අපි flow charts වලදී use කරනවා කියපු standard symbols ටික ඇත්තටම drawing එකකදී පාවිච්චි කරන්න කියන එක. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද මේ graphical representation එක textual representation එකකට convert කරගන්නේ. එහෙම නැත්නම් pseudocode එකක් ලියන්නේ කොහොමද කියන එක. මේ වීඩියෝ එක ඔයගලන්ට හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් programming videos ගොඩක් ඔයගලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හැමෝටම සුබ දක්වා.